මනෝපාර ගගහ රැයවල් කීයක් නම් ඔබ නිදි මරන්නේ නැද්ද? බස්වල පාරවල් වල කොච්චර හිත හිත හීන දැක දැක ඇවිදින්නේ නැද්ද? එහෙම හීන දැකපු වාහනේ තමන්ගෙම සල්ලි වලින් ගත්ත දවසට අනේ ඒ යතුර අතට අරගෙන වාහනේ සුක්කානමට වැඳලා ඒක ස්ටාර්ට් කරන වෙලාවට ඒ දැනෙන සතුටට මැරෙන්න පුළුවන් බං. අන්න ඒ සතුට විඳපන්. මහන්සි වියන් කට්ටක් කාපන් නිදි මරපන් දුකක් විඳපන් මේ ටිකේ. මොකද ඔය නිදි මරන ඇස් දෙකෙන්ම තමන්ගෙම කියලා වාහනයක් දකින දවස වෙනකන් ඔය කරගැට එනකන් මහන්සි වෙච්ච අත් දෙකෙන් තමන්ගෙම කියලා වාහනයක් ගන්න දවස වෙනකන්. පුතේ ජීවත් වෙන්න වාහනයක් ඕනිම නෑ. හැබැයි වාහන වලින් ජීවිත කාලෙම සතුටෙන් ජීවත් වෙන කොල්ලෝ කෙල්ලෝ ඕනි තරම් මේ ලෝකෙ ඉන්නවා. මහන්සි වියන් දරුවෝ ඔබට හරියනවමයි. කොල්ලෙක්.